කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ තමන්ගේ කොණ්ඩේ ඕනවට වඩා dry නම් මෙන්න මේ dryness එක නැති කරගන්නේ කොහොමද කියලා. විශේෂයෙන්ම කොණ්ඩයක් dry වෙනකොට අපිට මූණ පාන්න වෙන ගැටලුවක් තමයි අපේ හිස කෙස් වල අග පැලීම. ඉතින් මෙන්න මේකට අපි split ends කියලා කියනවා. ඉතින් මෙන්න මේ split ends නැති වෙන්න අපේ කොණ්ඩේ maintain කරන්නේ කොහොමද කියලා තමයි අද ඔයගොල්ලන්ට මම කියලා දෙන්න යන්නේ. එහෙනම් ගිහලා බලමු මොනවද මේ විස්තර කියලා. අපි ඉස්සෙල්ලම බලන්න ඕනේ අපේ හිස කෙස් අග පැලෙන්න තියෙන හේතු කාරණා මොනවාද කියලා. ගොඩක් වෙලාවල් වලට ලංකාවේදී විතරක්ම නෙමෙයි ගොඩක් අය පිටරට ගියාම ඒ කියන්නේ වෙදර් එක මාරු වෙනකොටත් ගොඩක් වෙලාවට අපේ කොණ්ඩේ dry වෙන්න බලනවා. ඒ කියන්නේ humidity level එක එන්න low වෙනකොට අපේ අවට ප්‍රාතයේ තියෙන තෙතමනයේ ගතිය අඩු වෙනකොට ගොඩක් වෙලාවට අපේ හැම ඒත් එකම අපේ හිස කෙස් ගොඩක් dry වෙන්න බලනවා. ඉතින් ඒත් එක්කම ගොඩක් වෙලාවට උෂ්ණ අධික කාලගුණ තත්වයකදී අපිට ඉන්න වෙනකොට මෙන්න මේ වගේ තත්වයන් වලදී අපේ හිස කෙස් ඕනට වඩා dry වෙලා හිස කෙස් අග පැලෙන්න පටන් ගන්නවා. මීටත් අමතරව ගොඩක් වෙලාවට අපි නිතරම කොණ්ඩෙට harsh chemicals වගේ දේවල් පාවිච්චි කරනවා. විශේෂයෙන්ම නිතර කලර් කරනවා නම් රීබොන්ඩින් එකක් කරාට පස්සේ perm එකක් කරාට පස්සේ මේ වගේ harsh chemicals අපේ කොණ්ඩේට අපි එකතු කරාට පස්සේ ගොඩක් වෙලාවල් වලට අපේ කොණ්ඩේ ගොඩක් dry වෙන්න බලනවා, frizzy වෙන්න බලනවා. ඉතින් මේකත් එක්කම අපේ කොණ්ඩේ අග පැලෙන්නත් මේක හේතු කාරණාවක් වෙනවා. තවත් දෙයක් තමයි ඔයා නිතරම ඔයාගේ කොණ්ඩේ ස්ටයිල් කරනවා නම් ඒ කියන්නේ නිතරම කොණ්ඩේ අයන් කරනවා නම් බ්ලෝ ඩ්‍රයි කරනවා නම් ගොඩක් හීට් එක ඔයාගේ කොණ්ඩේට එකතු කරන කෙනෙක් නම් මෙන්න මේ අයටත් මේ ගැටලුකාරී තත්වයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් ගොඩක්ම වැදගත් තමන්ගේ කොණ්ඩේට හොඳ ෂැම්පූ එකක් පාවිච්චි කරනවා වගේම හොඳ කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන එකත් මෙන්න මේ ෆ්‍රිසි වෙන එකෙන් නැත්නම් කොණ්ඩේ ඩ්‍රයි වෙන එකෙන් නැත්නම් හිස කෙස් අග පැලෙන එකෙන් වළක්ව ගන්න නම්. තවත් දෙයක් ඇවිල්ලා තමන් පාවිච්චි කරන පණාව නැත්නම් බ්‍රෂ් එක. ගොඩක් වෙලාවල් වලට අපි මෙන්න මේ කොණ්ඩේ පීරනකොට හරි පරිස්සමට කොණ්ඩේ පීරුවේ නැත්නම් ගොඩක් වෙලාවට ඇදලා පීරනවා වගේ නම් එන්නේ ඒ අයගෙත් හිස කෙස් අග පැලෙන්න තියෙන ප්‍රවණතාවය ටිකක් වැඩි. ඒත් එක්කම අනිවාර්යෙන් ඕනම කෙනෙක්ගේ කොණ්ඩේ දිග වේවා කොට වේවා ඕනම කෙනෙක් අනිවාර්යෙන් අඩුම තරමින් මාස 3කට පාරක්වත් hair trim එකක් කළ යුතුයි. මේ hair trim එකක් කියන්නේ අඟල දෙකේ trims නෙවෙයි. අඩුම තරමින් සෙන්ටිමීටරයක් දෙකක් හෝ අනිවාර්යෙන් කොණ්ඩේ trim කරන්න ඕනේ. ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා මේ split ends වගේ දේවල් ඇති වෙන්නේ ඇතැම් අය ඉන්නෝ අවුරුද්දක් දෙකක් විතර යනකම් කොණ්ඩේ යට trim කරන්නේ නැහැ. කොණ්ඩේ ගොඩක් කොට වෙයි කියලා. මෙන්න මේ හේතුවෙන් ගොඩක් වෙලාවල් වලට කොණ්ඩේ යට අගිසි ටික පැලෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් එකපාරක් සාමාන්‍ය මේ ටික පැලුණාට පස්සේ අපිට කරන්න පුළුවන් හොඳම දේ ඇවිල්ලා කොණ්ඩේ කපන එක තමයි. ඉතින් එතකොට සමහරවිට පරක් වැඩි වෙන්න පුළුවන්. කලින් සෙන්ටිමීටරයක් කපලා බේරගන්න තිබිච්ච කොණ්ඩේ අග පැලෙන්න ගත්තොත් සාමාන්‍යයෙන් අඟලක් දෙකක් තුනක් වගේ ප්‍රමාණයක් පවා සමහර අයගේ කපන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් මාස 3කට පාරක් හෝ අනිවාර්යෙන් තමන්ගේ කොණ්ඩේ සෙන්ටිමීටරයක ප්‍රමාණයක් හරි trim කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් දැන් බලමු කොහොමද අපිට මේ කොණ්ඩේ dry වෙන්නේ නැතුව තියාගන්න පුළුවන් කියලා. නැත්නම් split ends එන්නේ නැති වෙන්න කොණ්ඩේ බලාගන්න කියලා. පළවෙනි දේ ඇවිල්ලා අනිවාර්යෙන්ම ඔයා හොඳ කන්ඩිෂනර් එකක් පාවිච්චි කළ යුතුමයි. මොකද ගොඩක් වෙලාවල් වලට ෂැම්පූ එකකට අපි හොඳ ෂැම්පූ එකක් තෝරගත්තට ගොඩක් වෙලාවට කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන්නේ නැති එකෙන් අපේ කොණ්ඩේ dry වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම ඔයාගේ කොණ්ඩේ කෙමිකලි ට්‍රීට් කරපු එකක් නම් ඒ කියන්නේ කලර් කරපු, රීබොන්ඩ් කරපු, perm කරපු කොණ්ඩයක් නම් අනිවාර්යයෙන්ම ඔයා කන්ඩිෂනර් එකක් පාවිච්චි කළ යුතුමයි. කන්ඩිෂනර් එකක් ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් සල්ෆේට් ෆ්‍රී කන්ඩිෂනර්ස් තියෙනවා නැත්නම් සල්ෆේට් සහිත කන්ඩිෂනර් තියෙනවා. ඉතින් මෙමගින් උනත් මම කලින් දවසකදී සල්ෆේට් ෆ්‍රී ෂැම්පූ ගැන කතා කරා. ඉතින් ඔයාට පුළුවන් සල්ෆේට් ෆ්‍රී කන්ඩිෂනර් එකක් උනත් මෙතනදී පාවිච්චි කරන්න. විශේෂයෙන්ම ගොඩක් හොඳයි ඩැමේජ් රිපෙයාර් කන්ඩිෂනර් ಜಾති පාවිච්චි කරනවා නම්. ඉතින් ලංකාවේ ඕන තරම් ඩැමේජ් රිපෙයාර් කන්ඩිෂනර්ස් තියෙනවා. සාමාන්‍යයෙන් පුද්ගලිකව මම පාවිච්චි කරන මම ආස නිෂ්පාදනයන් දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා ඩබ් එකේ ඩැමේජ් රිපෙයාර් කන්ඩිෂනර් එක අනිත් එක ඇවිල්ලා වියානායකේ මෙන්න මේ ඩැමේජ් රිපෙයාර් කන්ඩිෂනර් එක. මගේ කොණ්ඩේ dry වෙන්නේ නැතුව බලාගන්න මෙන්න මේ කන්ඩිෂනර් ಜಾති දෙකෙන් එකක්. ඉතින් කන්ඩිෂනර් එකක් පාවිච්චි කරනවා වගේම ඔයාගේ කොණ්ඩේ dry නම් ගොඩාක් dry නම් ඩීප් කන්ඩිෂනර් එකක්
නැත්නම් ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක් පවා ඔයාට කරන්න පුළුවන්. මේක ඇත්තටම ඔයාට සැලොන් එකට ගිහලා කරගන්නත් පුළුවන් නැත්නම් ගෙදරදී කරගන්නත් පුළුවන්. ඉතින් මම ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක් කරන්නේ කොහොමද කියලා කලින් දවසක වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒක ගිහිල්ලා බැලුවොත් හරියාකාරව කොහොමද ගෙදරදී ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක් කරන්නේ කියලා ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරන ඩීප් කන්ඩිෂනර් ಜಾති 3ක් තියෙනවා. එකක් ඇවිල්ලා මෙන්න මේක මේ ඇවිල්ලා ඩ්‍රීම් රන් එකේ එන hair spa deep conditioner එක. ඉතින් මේකත් ගොඩක් මම ආස නිෂ්පාදනයක්. ඒත් එක්කම ඔයාට පුළුවන් L'Oreal එකේ hair spa deep conditioner එක පාවිච්චි කරන්න. මම ගොඩක් කලකට ඒ නිෂ්පාදනෙත් පාවිච්චි කරනවා. ඉතින් මීට අමතරව ගොඩක් ලංකාවේ products තියෙනවා. Lolen කියලා brand එකක එනවා deep conditioning treatments ගොඩක් එක එක විවිධ මාදිලී deep conditioning treatment එනවා. ඉතින් ඔයාට මේ වගේ එකක් try කරලා බලන්න පුළුවන්. ඊළඟ දේ ඇවිල්ලා ඩීප් කන්ඩිෂනර් එකක් සහ නෝමල් කන්ඩිෂනර් එකක් පාවිච්චි කරනට අමතරව ඔයාට පුළුවන් ලීව් ඔන් කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන්න තමන්ගේ කොණ්ඩේ තියෙන මෙන්න මේ ඩ්‍රයි ගතිය ඉවත් කරගන්න. ඉතින් ලීව් ඔන් කන්ඩිෂනර් එකක් ගත්තත් ඔයාට පුළුවන් සිලිකන් ලීව් ඔන් කන්ඩිෂනර්ස් තියෙනවා. හැබැයි ගොඩක් වෙලාට මම නම් මගේ කොණ්ඩේ කර්ලි හින්දා මම සිලිකන් බේස් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරනවා අඩුයි. ඉතින් මම පර්සනලි පාවිච්චි කරන්නේ මෙන්න මේ නිෂ්පාදනයේ මේ වෙලාව කොකොලයි එකේ එන sheer silk කියන ලීව් ඔන් කන්ඩිෂනර් එක. මේක ගොඩක් හොඳයි කෙස් අග ඩ්‍රයි ගතිය ඉවත් කරගන්න පාවිච්චි කරන නිෂ්පාදනයක් විදිහට. ඉතින් පොඩි ප්‍රොඩක්ට් එකක් වුණාට ඇත්තටම මේකෙන් පොඩ්ඩක් කාලෙප කරත් ඇති ඔයාගේ ස්ප්ලිට් එන්ඩ්ස් වලට ගොඩක් හොඳ මොයිස්චර් එකක් තමන්ගේ කොණ්ඩේට ලබා දෙන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් කුමාරිකාය කියනවා hair serum එකක් එක leave on conditioner එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව Viana එකේ එනවා leave on conditioners කිහිපයක්ම. එහි එනවා ඇත්තටම damage repair collection එකේ එනවා leave on conditioner එකක්. ඒක පාවිච්චි කරන්නත් පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් කැමති જાතියේ leave on conditioner එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් leave on conditioner එකක් නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේක පාවිච්චි කරන්න. ඉතින් මම Vaseline වල තියෙන වාසි ප්‍රයෝජන ගැන විශේෂ වීඩියෝ එකක් කරා. ඉතින් Vaseline චුට්ටක් අරගෙන මෙන්න මේක හරිය ඔයාට ඔයාගේ අගිසි වල ගන්න පුළුවන් නම් අගිසි dry වෙන ගතියෙන් ඔයාට වළක්ව ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාට hair mask එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. leave on conditioner එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොටම අමතරව ඔයාට dry hair එකක් තියෙනවා නම් පුළුවන් තරම් ඔයාගේ pillow case එක silk pillow case එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නැත්නම් කොට්ටෝරේ silk කොට්ටෝරයක් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. මොකද cotton කොට්ටෝරයකට වඩා silk කොට්ටෝරයක් උඩ අපේ හිස කෙස් තියෙනකොට ගොඩක් වෙලාවට අපේ හිස කෙස් frizzy වෙන්න බලන ප්‍රමාණය ඉතාමත්ම අඩුයි. විශේෂයෙන්ම curly hair එකක් තියෙනවා නම් silk pillow cases පාවිච්චි කරන එකෙන් කොණ්ඩේ dry වෙන්න ඒත් එක්කම frizzy වෙන්න තියෙන chance එක ගොඩක් අඩු කරගන්න පුළුවන්. මීට අමතරව ඔයාට පුළුවන් නිතරම oil massages කරන්න. ඇත්තටම කොණ්ඩේට තෙල් දාන එක තරම් ගොඩාක් හොඳ උපකාරයක් නෑ අපි කොණ්ඩේට අපි කරන. මොකද ගොඩක් ඒක අපේ කොණ්ඩේ වර්ධනය වෙන්න ඒත් එක්කම කොණ්ඩේ dry ගතිය නැති කරන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න වලට විසඳුමක් හොඳම විසඳුමක් තමයි මෙන්න මේ oil treatment කරන එක. ඉතින් අඩුම තරමේ ඔයාට සතියකට එක දවසක් හරි oil treatment එකක් කරන්න පුළුවන් නම් ඔයාගේ කොණ්ඩේ මෙන්න මේ dry වෙන ප්‍රශ්නෙට හොඳ විසඳුමක් වේවි. ඉතින් මීට අමතරව ඔයාලට කරන්න පුළුවන් hair mask එකක් දාන්න පුළුවන්. ඉතින් hair mask જાතිත් ගොඩාක් දැන් වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. මීට අමතරව ඔයගොල්ලන්ට ගෙදරදී වුණත් හදා ගන්න පුළුවන්. මම personally ආස කරන hair mask එකක් තියෙනවා. ඒ වෙලේ කෙසෙල් වලින් හදන. ඔයාලට පුළුවන් කෙසෙල් ගෙඩි දෙකක් අරගෙන ඒකට යෝගට් මේස හැඳි 3ක් විතර එකතු කරලා මේක හොඳට blend කරන්න. මේකට ඔයාට මීපැණි මේස හැන්දක් එකතු කරන්න පුළුවන් නම් තවත් හොඳයි. නැත්නම් බිත්තරයක් කඩලා whip කරන්න පුළුවන් නම් ඒකත් හොඳයි. බිත්තර හෝ මීපැණි වගාව නැත්නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට පුළුවන් යෝගටුයි කෙසෙලුයි විතරක් හොඳට blend කරලා ඒක ඔයාගේ හිස් කබලට සහ මුළු හිස් කෙස් ඔක්කොටම ආලේප කරලා සාමාන්‍යයෙන් පැය භාගයක් විතර තියලා wash කරලා දාන්න පුළුවන් නම් ඔයාට ගොඩාක් ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් ඔයාගේ කොණ්ඩේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් දැන්මම channel එක subscribe කරන්න ඒත් එක්කම අමතක කරන්න එපා පල්ලෙහා comment box එකේ comment කරන්න මොන වගේ වීඩියෝස්ද ඔයා බලන්න කැමති කියලා. ඉතින් එතකොට මම ඒ ගැටලුකාරී තත්ත්වයන් වලට විසඳුම් විදිහට ඉස්සරහට වීඩියෝස් හදලා දාන්නම්. ඉතින් අමතක කරන්න එපා මේ වීඩියෝ එක තමන්ගේ යාළුවොත් එක්ක share කරගන්න පුළුවන්. පල්ලෙහා share button එක තියෙනවා. ඒක click කරලා ඔයාට පුළුවන් ඔයාගේ Facebook එකට Instagram එකට නැත්නම් ඔයාගේ WhatsApp group වලට පවා මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. එහෙනම් bye.